සුබ සන්ධ්‍යාවක් හැමෝටම. Добър вечер ස්වීමා. අද මම කියලා දෙන්න යන්නේ අවයව ගැන. එහෙනම් අපි බලමු මේ මොනවද කියලා. රූකා, රූකා අත. එක අතක් නම් රූකා කියලා කියන්නේ, රූකේ කියලා කියන්නේ අත් දෙකටම. ඒ අකුර රූකේ අත් දෙකට, රූකා එක අතකට. නෝගා, නෝගා පාදය. කකුල් දෙකටම කියනවා නම් නෝගේ. ඒ නෝගේ. ඕචි, ඕචි ඇස්. ඌස්තා, ඌස්තා මුඛය. ඌෂි, ඌෂි කන්. නෝස්, නෝස් නාසය. සූබි, සූබි දත්. ග්ලාවා, ග්ලාවා හිස. එහෙනම් යාළුවනේ මතකයි නේද? ඔයාලා එහෙනම් ඔය ටික හිමීට පාඩම් කරගන්න. ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනටම හමු වෙමු. ගිහිල්ලා එන්නම්. Видимося. До.